මේ දිනවල ක්‍රිකට් ක්‍රීඩාලෝලුන්ගේ සිත් තුළ පවතින්නේ කනගාටුවක්. සමාජ මාධ්‍යයන් තුළට පිවිසීමෙන් මනාසේ දැක ගැනීමට පුළුවන්. ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම දිගින් දිගටම ලැබූ පරාජයන් සමග මෙරට ක්‍රිකට් ක්‍රීඩාවද අද පත්ව ඇති තත්ත්වය පිළිබඳ බොහෝ දෙනෙකුගේ අවධානය මේ විනිවිට ඒ කෙරෙහි යොමු වී තිබෙනවා. මෑත වර්ෂයන්හි නිමාවුදුටු බටහිර ඉන්දිය කොදෙව් බංග්ලාදේශ සහ එංගලන්ත සංචාරයන් හමුවේ ශ්‍රී ලංකා කණ්ඩායම මුහුණ දුන් පරාජයන් සමග මෙරට ක්‍රිකට් ක්‍රීඩාව ඉතිහාසයේ සිදු විශාලතම කඩාවැටීම් දැක ගැනීමට ලැබුණු බව ප්‍රේක්ෂක මතයයි. ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ සිටින ක්‍රීඩාලෝලීන්ගේ මහත් බලාපොරොත්තුවක් වූ හිටපු ක්‍රිකට් නායක ඇන්ජලෝ මැතිව්ස් පසුගියදා ක්‍රිකට් ආයතනයට ලිපියක් යොමු කරමින් සඳහන් කොට තිබුණේ පෞද්ගලික හේතුවක් මත තමන් සංචාරක ඉන්දිය ක්‍රිකට් කණ්ඩායම සමග පැවැත්වීමට නියමිත තරඟාවලියෙන් ඉවත් වන බවත් තමා ක්‍රිකට් ක්‍රීඩාවෙන් සමු ගැනීමක් පිළිබඳ සිතමින් සිටින බවත්ය. එමෙන්ම ශ්‍රී ලංකා හිටපු ක්‍රිකට් නායක දිනෙස් චන්දිමල්ද තමා ක්‍රිකට් තේරීම් වලට ඇතුළත් නොවීම සම්බන්ධයෙන් බලධාරීන්ට ලිපියක් යොමු කර තිබෙනවා. එහිදී ඔහු සඳහන් කොට ඇත්තේ තමා යහපත් මානසික හා ශාරීරික සෞඛ්‍යයෙන් පසුවන හේයින් තමා තේරීම් සඳහා ඇතුළත් නොවීම පිළිබඳව චන්දිමල් එහිදී ප්‍රශ්න කර ඇති බවයි. තවදුරටත් සඳහන් කර ඇත්තේ ක්‍රිකට් ක්‍රීඩාවේ ගත් තීරණ සියල්ලම ගනු ලැබුවේ රට වෙනුවෙන් බව පවසන දිනේෂ් චන්දිමාල් අවධාරණය කරන්නේ ඒ හරහා තමන් පෞද්ගලිකව අපහසුතාවයට පත්ව ඇති බවත් හිතුමතේ සිදුවන තේරීම් තමාගේ දක්ෂතාවයන්ට බලපෑමක් එල්ල කර ඇති බවත් චන්දිමාල් එම ලිපියේ පෙන්වා දෙමින් ඔහු විමසා ඇත්තේ තේරීම් කමිටුව හා ක්‍රීඩකීන් අතර විශ්වාසයක් තිබිය යුතු නොවේද යන්නයි. තවද මෙරට බිහි වූ ජ්‍යෙෂ්ඨ ක්‍රිකට් ක්‍රීඩකීන් වන සනත් ජයසූරිය, අරවින්ද ද සිල්වා, මහේල ජයවර්ධන සහ කුමාර සංගක්කාර වයස අවුරුදු 30ට පෙර හා ලකුණු රැස් කර ඇති ආකාරය පිළිබඳවද අදාළ ලිපිය මගින් ක්‍රිකට් තාක්ෂණික කමිටුව වෙත පෙන්වා දී තිබෙනවා. චන්දිමාල් ක්‍රිකට් නිලධාරීන්ගෙන් ඉල්ලා ඇත්තේ තම ඉදිරි ක්‍රිකට් අනාගතය ගැන තීන්දුවක් ගැනීමට බලධාරීන් සමග සාකච්ඡාවක් ලබා දෙන ලෙසයි. වර්තමාන ක්‍රිකට් ක්‍රීඩාවේ තත්ත්වයේ හේතුවෙන් ක්‍රීඩා අමාත්‍ය නාමල් රාජපක්ෂ මහතා ක්‍රිකට් ක්‍රීඩාව සම්බන්ධයෙන් පසුගිය 8 වෙනිදා මෙසේ අදහස් දක්වා තිබෙනවා. 2014 ලෝක කුසලාන ජයග්‍රහණයෙන් පස්සේ 2019 වෙනකොට ක්‍රීඩා අමාත්‍යවරුන් 4ක් හිටියා. ප්‍රධාන පුහුණුකරුවන් 5ක් හිටියා. මේ අවුරුදු 4ට සහාය කාර්ය මණ්ඩලයේ 20ක් 30ක් අතර ඉඳලා තියෙනවා. මේ අවුරුදු 4.5ක කාල සීමාව තුළ කණ්ඩායමේ නායකයෝ 10 දෙනෙක් අත්හදා බලලා තියෙනවා. ක්‍රීඩකයන් 105 දෙනෙක් අවුරුදු 4ක් ඇතුළත අවස්ථාව දෙන්න කටයුතු කරලා තියෙනවා. හැබැයි අවසාන ප්‍රතිඵලය තමයි ඒ කිසි කෙනෙක්ට තමන්ගේ ස්ථානයේ ස්ථාවර වෙන්න අවස්ථාව ලැබී නැහැ. මේන් ක්‍රීඩකයන් 40 දෙනෙක් එක අවුරුද්දක් තමයි ක්‍රීඩා කරලා තියෙන්නේ. ක්‍රිකට් ක්‍රීඩාවේ වැටීම 2015 ඉඳලා තමයි ආරම්භ වෙන්නේ. එහෙත් තවමත් සිදුවන්නේ එවන්නක් නොවේද යනුවෙන් ඔහු විමසා තිබෙනවා. විවිධ අවස්ථාවන් වලදී කණ්ඩායමේ බර කරට ගනිමින් පැකිලීමකින් තොරව නායකත්වයේ ජාතික වගකීමට මුහුණ දුන් දිමුත් කරුණාරත්න, දිනේෂ් චන්දිමාල්, ඇන්ජලෝ මැතිව්ස්, සුරංග ලක්මාල්, ලහිරු තිරිමන්න කිසිදු ජාතික සංචිතයක පුහුණුවීම් වලට මෙතෙක් කැඳවා නැති බවයි මාධ්‍ය වාර්තාවල සඳහන් වෙන්නේ. මේ අතර ලහිරු තිරිමන්න ලබන මාසයේ ඕස්ට්‍රේලියා බලා පිටත්ව යාමට සූදානම් බවත්, සුරංග ලක්මාල්ද තම ක්‍රිකට් අනාගතය ගැන තීරණයක් ගැනීමට බලාපොරොත්තුවෙන් පසුවන බවත් මාධ්‍යයන් වල සඳහන් වෙනවා. මෙරට ක්‍රිකට් ක්‍රීඩාවට අරක්ගෙන සිටින විදෙස් පුහුණුකරුවන්ට හා එම ක්‍රීඩාවට සෑම අතින්ම වග කියන ක්‍රිකට් බලධාරීන් මේ ක්‍රීඩකයන්ට මෙසේ සැලකීම හරහා තවදුරටත් සිදුවන්නේ ක්‍රිකට් ක්‍රීඩාවේ බිඳවැටීමක් විනා ගොඩ ඒමක් නොවේ. මෙරට ක්‍රිකට් ක්‍රීඩාව වෙනුවෙන් අප්‍රමාණ කැපවීම් කළ මේ ක්‍රීඩකයන්ටද අමිහිරි මතකයන් උරුම කර නොදීමට බලධාරීන් වග බලාගත යුතු නොවේද යන්න කාගේත් මතයයි. හෙටත් මේ වගේම වීඩියෝවක් අරන් එන තෙක් channel එක subscribe කරලා තියාගන්න. වීඩියෝ ගැන අදහස් ඔයාලා comment section එකේ add කරන්න අමතක කරන්නත් එපා.